ඒක බොහොම සුළු සිදුවීම් විදියට ගන්න ඉතින් මම ගියා මං කිව්වනේ රැස්වීම 34කට ගියා ඒ 34 නුත් ටිකක් අඩු සෙනගක් ඉඳපු රැස්වීම එතන දකින්න ඇති මාධ්‍ය දර්ශන වලින්ම කාන්තාවන් හිටියේ නැහැ ඉතින් ඇවිල්ලාම හිටුවේ ඒක පිරිසක් තමයි සම්බන්ධෙලා නැහැ මම මහින්ද රාජපක්ෂ මැතිතුමාට එහෙම චෝදනා කරන්න යන්නේ නැහැ මහින්ද රාජපක්ෂ මැතිතුමා එහෙම ඒ තරම් පහත් මට්ටමකට වැටි කියලා මම හිතන්නේ මම ඒක කියන්නේ නම් වශයෙන් ඉදින් මොකද මම මේ සාකච්ඡා කරන්න යන්නේ මම මේ කට්ටියක එකතු කරගන්න නේ හදන්නේ හැබැයි මම දන්නවා එතන ඉඳපු එක කතා කරපු එක්කෙනෙක් ඔය කියන පක්ෂික ඡන්දි ඉල්ලන්න එකක වෙච්ච කෙනෙක් ඒකේ සංවිධායකවරයෙක් විදියට කටයුතු කරන කෙනෙකුත් එතන හිටියා එයාත් කතා කරා ටිකක් වැඩි